අයියා පොල්ල ගන්න. දැන් මේ ඔබ දකින්නේ මාතලේ යටවත්ත සලගම නාගොල්ල ග්‍රාම නිලධාරී වසමේ එකම පවුලේ සිව් දෙනෙකු පස් කන්දකට යටවීමෙන් නා යෑමෙන් අනතුරුව එම පවුලේ හතර දෙනාගේ දේහයන් මාතලේ සලගම නාගොල්ල පොදු ස්මශාන භූමියේදී මිහිදන් කිරීමේ කටයුතුයි. නෑ. මේ නෑ. හරි ඔය පොළු උස්සන්න මිනිසා අල්ලන්න. හරිද? මාත් මේ ලණු මේ මලේ. ලණු ගන්න මේ පොඩ ඉන්න. පොඩ ඉන්න. හරි ඔය පැත්තට ලණු දාලා නෑ. ගන්න ගන්න ගන්න. එහා පැත්ත ගන්න. මේ මාතුන් දෙන්න. ගොඩක් ඉන්නේ. අනේ ටිකක් ඉන්න. උදල කොයි උදල උදල. උදළු උදළු මේ ඇතුලේ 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 ඇතුලේ. ඒ උදළු ඇතුලේ.